Hi guys, අද Rhythm of 70s concert එකක් කටාවල තියෙන මම ප්ලේ කරන රිග් එක තමයි මේ තියෙන්නේ. බලමු මොනවද තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම මගේ තියෙනවා මගේ iPad එක, මම වෙනස් වලට කොන්ටෙස්ට් වලට යූස් කරන. ඊළඟට කීබෝඩ් එක දැන් මම අවුරුදු 6ක් 7ක් තිස්සේ පාවිච්චි කරන මගේ Montage 7 එක. ඊට පස්සේ එනවා එක්ස්ප්‍රෙෂන් එක මම මෙන්න ලංකාවෙන් ගෙනාවා. නෙක්ටර් යූස් කරන මේ එක්ස්ප්‍රෙෂන් වලට, ආයෙ නෙක්ටර් එකක් යූස් කරන වොලියුම් වලට, Yamaha sustain මේක යූස් කරන ටෝක් බැක් ස්විච් එක විදියට. එතකොට මට එක මයික් එක ඕන වෙන්නේ. බැකින් ට්‍රැක් මං Cubase use කරන්නේ. ගොඩක් වෙලාවට මං ට්‍රැක්ස් එක එළිය තියාගන්නවා. මෙට්‍රොනෝම් සින්ක් කරලා ඔක්කොම කියුස් එක යන්නේ. මම සමහර වෙලාවට සමහර චැනල්ස් වෙනියු එක අනුව, ගිග් එක අනුව ඔන් ඔෆ් කරන්න වෙනවා. මෙතන තියෙනවා සොං ප්ලේලිස්ට් එකක්. MacBook M4 එකක්, M4 chip එක. එයාලා එළියට එන්නේ මෙන්න මේ ID14 කියන ඉන්ටර්ෆේස් එකෙන්. එතන මම බැකින් ට්‍රැක්ස් ස්ටීරියෝ යනවා, මෙට්‍රොනෝම් එකක් යනවා. මගේ ඉන් ඉයර් එක X5, මගේ බොඩි පැක් එක ඇතුළට යන්නේ G4, SNIS G4. අපි ලංකාවෙත් දැන් මේ මොඩල් එකම ඉතින් හරි ලේසි. එකම දේ මොන ටැප් එක මාරු කරන්න ඕන. CL5 එක ගන්න නිසා. Okay guys, thank you.